React series එකේ අද අපි කතා කරන්න යන්නේ කොහොමද Google Fonts අපේ React app එකට add කරගන්න කියලා. ඉතින් හරිම ලේසි ක්‍රම දෙකක් තියෙනවා. මම මේ ලේසි ක්‍රම දෙකම ඕගොල්ලන්ට කියලා දෙනවා. එහෙනම් අපි කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබන් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක දුලා ස්ට්‍රීම් MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ කොහොමද React application එකට අපි හදන React app එකට කොහොමද Google Fonts add කරගන්නේ කියලා. එහෙනම් අපි කෙලින්ම යමු app.js file එකට. මම මෙතනට දානවා h2 tag එකක MCodes Frontend කියලා. දැන් මම මේක save කරපුවාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක. npm run dev කියලා මම මේ run කරගෙන තියෙන්නේ මේ dev environment එක. දැන් MCodes Frontend කියලා ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන්. හරි. දැන් මේ තියෙන්නේ සාමාන්‍ය default font එක. මේකේ කිසිම Google font එකක් add වෙලා නැහැ. හරිද? දැන් මම ක්‍රම දෙකක් ඕගලන්ට කියලා දෙනවා. ඒක නිසා මම තව දෙකක් මේ විදිහට දා ගන්නවා. මේ පළවෙනි එක සාමාන්‍ය default font එක. ඉතින් මම දෙවෙනි h2 එකට මම class එකක් දීලා ඒකට මම දාන්නා 1 කියලා. එතකොට ඒකට පළවෙනි ක්‍රමේ මම එතනට කියලා දෙන්න. දෙවෙනි ක්‍රමයට මම 2 කියලා මෙතන දාන්න. ඉතින් කිසිම වෙනසක් නැහැ. class name දෙකක් මම දාලා තියෙනවා. app.css එක මම මෙතන import කරලා තියෙනවා. එහෙනම් පළවෙනි ක්‍රමේ මොකක්ද කියලා බලමු. අපි යමු Google font එකට, site එකට. Google font site එක fonts.google.com. මම මේකෙන් කෙලින්ම ගන්නම් නිකන් අමුතු ෆොන්ට් එකක්. මොකද දැන් මේ අපි බැලුවොත් මෙන්න මේකේ මේ හා සමාන ෆොන්ට් එකක් තියෙන්නේ. ටිකක් වෙනස් විදිහේ ෆොන්ට් එකක් ගන්නම්. මම ගන්නම් මෙන්න මේ ගමුකෝ play fair display. මම මේක සිලෙක්ට් කරනවා. මේක සිලෙක්ට් කරපුවාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ෆොන්ට් එකේ ඒ අදාළ ෆොන්ට් එකේ පේජ් එකට යනවා. ඒ පේජ් එකේ මට සිලෙක්ට් කරගන්න ඕනේ මෙන්න මේක. දැන් මම සිලෙක්ට් කරන්න යද්දි ෆොන්ට් එක මට මෙන්න මේ තියෙන බටන් එක තමයි මම ක්ලික් කරන්නේ. මම මේක ක්ලික් කරනවා. එතකොට ඒක ඇඩ් වෙනවා මෙන්න මෙතනට. මම මේක ක්ලික් කරනවා view selected families. මම මේක සිලෙක්ට් කරපුවාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේ සිලෙක්ට් කරපු එකේ regular 400 ඒකේ දෙකක් තියෙනවා මෙන්න මෙහෙම. link සහ import. මම මුලින්ම ඕගලන්ට කියලා දෙන විදිහ තමයි link විදිහට මම Google font embed කරගන්න අපේ app එකට add කරන විදිහ මම ඔයගලන්ට කියලා දෙන්න. මෙතන මේ තියෙනවා බටන් එකක් copy කියලා බටන් එකක්. මේක ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේක සම්පූර්ණයෙන්ම select කරන්න පුළුවන්. මම මේක කෙලින්ම ක්ලික් කරනවා. එතකොට ඒකේ තේරුම copy කරගත්තා මෙන්න මේ link මෙන්න මෙතන තියෙන link එක. link එක full tag එකම copy කරගත්තා කියන එක තමයි මම මේ බටන් එක ක්ලික් කරාම. මම මේ ක්ලික් කරනවා. ක්ලික් කරලා මම යනවා index.html එකට. මෙන්න මේ React app එකේ index.html. මේකේ තමයි තියෙන්නේ අපේ full doc type එක. ඒතර මේක ඇතුලේ head tag එක ඇතුලේ තමයි අපි link href ටික දාන්නේ. මම මේ copy කරගත්තු ටික මෙතන paste කරගන්නවා. හරිද? ඊට පස්සේ මම මෙතන පොඩ්ඩක් format document කරන්නම්. ඒතර ලස්සනට format වෙනවා. links ටික indentation ඔක්කොම හරි. ඒතර මේක හරි. මම මේක පොඩ්ඩක් මෙතන close කරගන්නම්. හරි. දැන් මම මේක save කරනවා. save කරා කියලා අපිට මෙතන මුකුත් වෙනසක් වුණාද? නැහැ. ඇයි ඒ? මේකට මම class name අරන් තියෙන්නේ. මම එක class එකකටවත් මොකක්ද මම කරේ නැත්තේ? මෙන්න මේ CSS family එක ගෙනල්ලා නැහැ. මම මේක ඔක්කොම copy කරගන්නවා. මේ copy කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන මේක clipboard එකට copy කරගන්න මේ icon එක click කරාමත් ඒකත් හරි. මම මේක යනවා app.css කියන import කරලා තියෙන මේ app.js එකේ මෙන්න මේ app.css එකට. මම අන්න ඒක open කරගන්නවා. ඒක open කරලා මම මෙතන 1 කියලා අන්න අර copy කරගත්තු එක paste කරනවා. ඇයි මම 1 දැම්මේ? හේතුව තමයි මම මේකට class name අපි සාමාන්‍යයෙන් HTML වල class කිව්වට React වලදී අපි කියන්නේ class name කියලා. ඒතර මේ 1 එකට මම select කරගත්තු පළවෙනි font type එක මෙතනට එන්න ඕනේ. හරිද? මම දැන් මේක save කරනවා. save කරපු ගාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් දෙවෙනි font එක වෙනස් වුණා. දැන් මේ පළවෙනි ක්‍රමේ. මොකද්ද පළවෙනි ක්‍රමේ? link එකක් විදිහට මේක කෝල් කරන විදිය. ඒක තමයි මේ පළවෙනි ක්‍රමේ. දෙවෙනි ක්‍රමේටි මම ඕගලන්ට කියලා දෙනවා import වලින් කොහොමද කරන්න කියලා. හරි. දැන් මම මේක මෙතනින් අයින් කරන්න. play fair display එක අයින් කරලා මම මේක මකනවා. මකලා මම තව font එකක් මම select කරගන්න. මම ආපහු back ඔබනවා. මම තව font එකක් ගන්නම්. මම මේ පාර select කරගන්නම්. මෙන්න මේක. roboto mono කියන ෆොන්ට් එක. හරිද? මෙන්න මෙතනත් මෙන්න මේක මම ගන්නවා. මෙන්න මේ තින් එක selecting 100. මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරපු ගාම
මෙන්න මෙතනට එනවා ඒක. රොබෝටෝ මොනෝ එක සිලෙක්ට් කරේ. දැන් මම සිලෙක්ට් කරන්නේ මේක නෙමේ දෙවෙනි එක. ඉම්පෝර්ට්. ඉම්පෝර්ට් එකේ මම මෙන්න මේ තියෙන එක කොපි කර ගන්නවා. ඉම්පෝර්ට් විතරයි. මොකද මේ ස්ටයිල් ටැග් එක ඕනේ නැහැ. මම මේ ඉම්පෝර්ට් කියන එක විතරක් ගන්නවා. මොකද ඒක මම කෙලින්ම දාන්න යන්නේ අපේ CSS එකට. ඉස්සෙල් එක දැන් මේ index.html එකටනේ. දෙවෙනි සිලෙක්ෂන් එක මම දාන්නේ CSS එකට. හරි. මම ඒක කොපි කර ගන්නවා. ඒක කොපි කරලා මම යනවා මගේ CSS එකට. ඉම්පෝර්ට් එකක්නේ. මම මේක උඩින්ම මම මේ කොපි පේස්ට් කරගන්නවා. හරි. දැන් මම මේක සේව් කරනවා. සේව් කරා කියලා මේකට මුකුත් උනාද? නැහැ. මේ දෙකම එකයි. දැන් මම මොකක්ද මේ ක්ලාස් එක මම මේක දෙන්න ඕනේ 2. එහෙනම් මම 2 එකට මම මේ 1 එකට වගේම 2 කියලා දෙනවා මොකද්ද? ඊළඟට මම සිලෙක්ට් කරපු ෆොන්ට් එක. මෙන්න මෙතන තියෙනවා ෆොන්ට් ෆැමිලි කියලා. මේ දෙකක් තියෙනවා. මෙන්න මේක කොපි කරලා මෙන්න මෙතනට දාන්න. හරි. ඊළඟ එක. ඇයි කමා කියලා ඊළඟ එකක් දාලා දින්න අපි සිලෙක්ට් නොකරපු එකක්. ඒ තමයි fallback ෆොන්ට් එක තමයි ඒ තියෙන්නේ. හදිස්සියේදීවත් මේක මොන හරි වෙලා මේක පෙවුන්නේ නැත්නම් දෙවෙනි එක බෑකප් ෆොන්ට් එක. ඒක තමයි fallback ෆොන්ට් එක කියන්නේ. බෑකප් එක ඕපන් වෙන්න. අන්න ඒකට තමයි ඒක තියෙන්නේ. හරි. මම දැන් මේක සේව් කරනවා. සේව් කරපු ගාම ඕගලන්ට බලා ගන්න පුළුවන් නේද? ෆොන්ට් එක වෙනස් වුණා. දැන් මේ තමයි ඩිෆෝල්ට් ෆොන්ට් එක පළවෙනි එකම. දෙවෙනි එක මම සිලෙක්ට් කරපු පළවෙනි විදිය ඒ තමයි ලින්ක් ආකාරයෙන් ගෙනාවු එක. තුන්වෙනි එක තමයි මේ තුන්වෙනියෙම තියෙන එක තමයි මගේ ඉම්පෝර්ට් ඕපන් කරලා මෙන්න මේ ඉම්පෝර්ට් හරහා මම Google ෆොන්ට් එම්බෙඩ් කරේ මගේ ඇප් එකට. ඒක තමයි මෙන්න මේ දෙවෙනි එක. මේ තමයි මේ තියෙන්නේ class name 2 කියලා තියෙන්නේ. හරි. ඉතින් මේ ටික තමයි මට ඕන වුණේ ඔයගලන්ට කියලා දෙන්න React app එකක කොහොමද Google fonts අපි insert කරගන්නේ කියන එක තමයි මට ඕන වුණේ අද වීඩියෝ එක ඔයගලන්ට කියලා දෙන්න. හරි. එහෙනම් යාළුවෝ අතරේ share කරගන්න. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වචියස් අපි ගියා.